ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම මගේ YouTube channel එකට. ඔයාලා මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද අපි කතා කරන්නේ YouTube සම්බන්ධ දෙයක් ගැන. YouTube වල play button දෙන විදිහ නැත්නම් subscribe ගන්නට කොහොමද දෙන්නේ විස්තර පිළිබඳව තමයි දැන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම අපිට ලබා දෙන මේ play button එක තමයි silver play button එක. ඒ silver play button එක දෙන්න subscribe ලක්ෂයක් ඕනේ. ඊට පස්සේ දෙවෙනියට මේ පේන gold play button එක තමයි අපිට ලබා දෙන්නේ subscribe මිලියනයක් නැත්නම් ලක්ෂ 10ක් හම්බුනාම මේ play button එක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට හම්බෙන්නේ තුන්වෙනියට අපිට හම්බෙන්නේ diamond play button එක. Diamond play button එකට අපිට මිලියන 10ක් subscribe ලා ඕනේ. ඒ කියන්නේ ලක්ෂ 100ක ප්‍රමාණයක් අපිට subscribe ලා ඕනේ. ඊට පස්සේ අපිට අන්තිමට දෙනවා අපිට diamond red diamond play button එක. ඒකට නම් මිලියන 50ක් වගේ ප්‍රමාණයක් ඉන්න ඕනේ. ඒ කියන්නේ ලක්ෂ 500ක සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණයක් ඉන්න ඕනේ. ඒක නම් ටිකක් අමාරුයි වගේ ගන්න. හැබැයි ඉතින් try කරොත් නොකර ඉන්නත් බෑ, අපිට ගන්න පුළුවන් වෙයි. ඔයත් මාත් ආසම YouTube කරාට මේ පිළිබඳව දැනගෙන හිටියේ නෑනේ. අද ඉඳන් try කරන්න මේ play button ටික එකින් එකට එක් කරන්න. එහෙනම් ඔයාලා සියලුම දෙනාම සුබ දවසක්.